कराना है, राइट? ओके, सो बिफोर वी स्टार्ट, आई वॉन्ट टू टेल यू समथिंग. आई कुडंट मार्क ऑल द फोटोज, आई मीन ऑल द वर्क यू हैव डन एंड सेंड टू मी. एनीवे समहाउ ऑर द अदर आई विल बी फिनिशिंग इट बिफोर वेन्सडे, राइट? බදාදාට කලින් මම ඔයාලා එවපු ඔක්කොම විස්තර ඔයගොල්ලන්ගේ ෆොටෝ වල තියෙන ඒවා මම අනිවාර්යයෙන්ම මාක් කරලා එවනවා, රයිට්? දැන් නම මාක් කරනකොට හිටපු නැති කවුරු හරි කෙනෙක් ඉන්නවා නම් පොඩ්ඩක් නම කියන්න පුතේ. දැන් මේ මම මාක් කරගන්නම්. ඒකට මම මේක ඉවරුනහම වෙලාව දෙන්න. දැන් එපා. ඉවරුනහම වෙලාව දෙන්න. So we are moving to the latter part of the lesson. අවසාන හරියට දැන් අපි එන්න යන්නේ. Can you see this? මෙන්න මේක පේනවා. So we are still in the lesson extinct friends, and this is something so much important for your O level examination notes and notices. This will be coming for the exam also. Most of the time you get a question for you to write like a note maybe, or a notice, or a simple like an essay about 50 words. You have to use about 50 words. So there's an exam question in your examination paper. ළමයි ඔයාලට මම ගන්න කිව්වා pass paper book එකක්. මේ ඔයාලා ගොඩාක් විශ්වාසවන්ත නිසා මේ ගෙදරදී ඒක කරන්න දෙන්නේ නැහැ. මේ මොකද නිකමට හරි ඔයාලට මේ පෙරලිලා අර උත්තර තියෙන පැත්ත පෙනුනොත් හොඳ නැහැනේ. මේ ඔයාලා පෙරලන්න යන්නේ නැහැ මං දන්නවා. පෙනුනොත් හොඳ නැති නිසා මේ අපි ඒක ඉස්කෝලේ පටන් ගත්තාමම කරමු. මේ I had plans to do it but we can't do it like this with online sessions. Right? Okay. So we are moving to today's lesson again. Notes and notices. Then mata kawata hari kiyanna puluwan do oyagollangen kenekta meke note ekak mokadda notice ekak mokadda, which one is the note and which one is the notice? Note ek ara dear Shehan kiyala tiyenne. Dear Sahan kiyala tiyen ekak. You mean this one? Oh pute, hari. Anith ekak? Anith ekak notice ekak. Very good. Me patte tiyenne note ekak, me patte tiyenne notice ekak. Then dakapu gaman oyalata oyalata meken dakapu gaman oyalata oluwata ena palaweni adahasa mokadda note and notice? Deke adahasa monawada? පළවෙනියටම දැකපු ගමන් මොකද හිතෙන්නේ? ඩිය සහන් කියලා නෝට් එකක් ලියලා තියෙන එක දියුමක්. හා? නෝටිස් එක දැන්වීමක්. දැන්වීමක්. හරි පුතේ, මං අහන්නේ මේක දැකපු ගමන්ම හිතන දේ ඔයාලට. Very good. Make a note එක ඔන්න ඔයාලගේ පහසුව තකා. මෙන්න මේක නෝටිස් එක. හරිද? එතකොට දැන් ඔයාලට තේරෙන්න ඕනේ පුතේ. මෙන්න මේක මේ නෝට් කියන එක කෙටි නේද? බලන්න වාක්‍ය දෙකයි තියෙන්නේ. But the notice. නෝටිස් එක ගැන බලද්දි ඒක ටිකක් දිගට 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 විස්තර දීලා තියෙනවා. නේද? What else? තව මොනවද තියෙන්නේ? දෙපැත්ත බලපුවාම තව මොනවද හොයාගන්න පුළුවන්? දිනය. Yes, there's a date. මෙන්න මේකේ දිනයක් තියෙනවා. මේකටත් පුතේ you can add a date. මේකටත් දාන්න පුළුවන්. But in a notice you have to have, that is a must. අනිවාර්යයෙන්ම තිබිය යුතුයි. හරිද? හරි. තව මොනවද තියෙන්නේ?
තව මොනවද? මාතෘකාවක්. ආ මාතෘකාවක් තියෙනවා. Very good. මේකට එහෙම මාතෘකාවක් නෑ. එහෙම මාතෘකාවක් දීලා නෑ ඒකේ. තව තව දේවල්. මෙන්න මෙයාගේ ස්පෝර්ට්ස් සෙක්‍රටරි කියලා දාලා තියෙනවා. මෙතන නිකම්ම නිකං නිමල් විතරයි තියෙන්නේ. නේද? එතකොට මේක ඇඩ්‍රස් කරලා තියෙන්නේ කාටද? සහන්ට තමයි මේක ඇඩ්‍රස් කරලා තියෙන්නේ. ඩියර් කියලා දාලා තියෙනවා. මෙතන කාටවත් දාලා තියෙනවද? එහෙම? එහෙම මොනවද නැහැ. නමුත් මෙන්න මෙතන ස්ටුඩන්ට්ස්ලාට තමයි කතා කරන්න කියලා අපිට හොයාගන්න පුළුවන්කම තියෙනවා. පැහැදිලිද? ඕකේ. So let's go down. හම් පහලට ඔන්න බලන්න. මෙන්න මං ඔයාලට විස්තර ටික දාලා තියෙනවා. No date. Not important. ඒක වැදගත්ම නැහැ. Very short. හරිම කෙටියෙන් තමයි ලියලා තියෙන්නේ. Language, if you look at the language, very informal. Saparamadu teacher asks you to call, asks to call her. She wants you to contact her immediately. Nimal. Echara. Meke balanda. All the students are hereby informed that our school is going to organize a summer camp for training students in volleyball and cricket. Balanda eka hereby informed. Kiyala kiyapuhama oya tikan therena nikanne barak tiyena kiyala eka bhashave. මේ පැත්තේ එහෙම බරක් නැහැ. That is what you know as informal and formal language. Right? So there is no time, place or date. මේක ගැන මොන හරි තැනක් මොනවත් විස් එහෙම දිනයක් කොහෙද ලියලා තියෙන්නේ කවුද ලියලා තියෙන්නේ එහෙම ලොකුට විස්තරයක් නැහැ. නිකන් සහන්ට නිමල් තමයි ලියලා තියෙන්නේ කියලා අපිට හිතා ගන්න පුළුවන්. Right. Okay. So very personal. මේ note එකක් කියන එක හරිම personal දෙයක් පුතේ. You can't paste it on a notice board. Note එකක් ගිහින් notice board එකක දාන්න බෑ. සහන් ඔයාට සපරමාදු ටීචර් එන්න කිව්වෝ. එහෙම කියලා අපිට note එකක් දාන්න බෑ. නමුත් අපිට දැන්වීමක් notice එකක් කියන එක notice board එකක දැන්වීම පුවරුවක අපිට එල්ලන්න පුළුවන්. මේක ලියලා තියෙන්නේ sender is a friend. යවන කෙනත් යාළුවෙක්. ලබන කෙනත් මේකේ යාළුවෙක්. Sender and receiver both are friends. Right? දැන් අපි යමු notice එක පැත්තේ බලන්න. Date should be there. කවදද ලිව්වේ කියලා අනිවාර්යෙන් notice එකේ තියෙන්න ඕන. Not short but specific. කෙටි නැහැ. නමුත් ලියලා තියෙන පොඩි පොඩි කොටස හරියටම මොනවද වැල් වටා අරන් නැතුව ලියලා තියෙනවා. මෙන්න මේගොල්ලන් මෙන්න මෙහෙම එකක් කරනවා මෙන්න මෙහෙම එකට ඔයාලට එන්න කියලා තියෙනවා එහෙම නැත්නම් ඇප්ලිකේෂන් දාන්න කියලා තියෙනවා එහෙම මොන හරි කියලා හරිම හරිම මේ සූක්ෂම විදිහට වචන භාවිතා කරලා කෙටි නැති වුණත් කියලා තියෙනවා very formal language භාෂාව හොඳ හරබර භාෂාව තමයි භාවිතා කරලා තියෙන්නේ place time place and date is important තැන් වෙලාව තැන සහ දිනය කියන දේවල් මේ නෝටිස් එකක් ලියද්දි ගොඩාක් වැදගත් දේවල්. හරිද? Public. Public කියන්නේ මේක මේ පොදුවේ කියලා ආමන්ත්‍රණය කරලා තියෙන දෙයක්. පොදු දෙයක්. ඒ කියන්නේ නෝටිස් එකක් ලිව්වහම ඒක අපි සාක්කුව දාගෙන යන්න ඕනේ නැහැ. අපි නෝටිස් එකේ මොනවද තියෙන්නේ කියලා පෙන්න ඕන නම් සාක්කුව දාගෙන යන්නේ නැතුව ඔයාලා කරන්න ඕනේ. एक नोटिस बोर्ड देके इल्लेने, राइट, ओके, नेक्स्ट वन, सेंडर इज अ रेस्पॉन्सिबल पर्सन, मैं का यावन के ना, इमरत्ता मैं नोटिस से कर लिया ना के ना, वाग की वे युतु पुद्गले, अमांग क्या ना देंग अनित्य के नोट के लिए वाग की वे युतु पुद्गले ने मैं के ना, नमो पुते मेतन वाग की मु मुकाद्द कियला हर ये टेम पहेदली कर ला लिया ला दिना स्पोर्ट्स सेक्रेटरी के अन्य मुनाद क्रीडा लेखा පැහැදිලිද? එතකොට හොඳට වගකීම මොකක්ද කියන එක මේකේ ලියලා තියෙනවා. මෙතන දැම්මොත් එහෙම ස්පෝර්ට්ස් සෙක්‍රටරි කියලා නිමල්ට පිස්සු කියලා විහිනාවේ. නේද? gedara toke වුවහම මේ පන්තියේ නායිකාව කියලා ලියලා තිබුණොත් එහෙම නම ලියලා දැන් ඔන්න සල්මීනු වෙනවා කාටද ෂෙහානිට නෝට් එකක්. ඩියර් ෂෙහානි කියලා හොම දාලා සල්මීනු කියලා ලියලා එවනවා මෙතන
මොනවද ක්ලාස් මොනිටර් කියලා යටින් ලියලා ගැලපෙන්නේ අපිට hina aya එක දැක්කොත් නමුත් in the notice you must have it අනිවාර්යෙන්ම තිබිය යුතුයි ඒක මිනිස්සු බලනවා කවුද මේක ලිව්වේ කියලා ඒක හේතුව පුතේ ඒක කවුද ලිව්වේ කියලා බලන්න හේතුව තමයි නෝටිස් එකේ වැලිඩිටි එක තමයි උතනද බලන්නේ ඒක දීලා තියෙන ග්‍රැවිටි එක කොච්චරද කියලා තමයි බලන්නේ so there are few elements of a notice you have to have them in your notice to take the mark ඒ ලකුණ ගන්න අනිවාර්යයෙන්ම මේක තිබිය යුතුමයි කියලා ඔයාලට මේක තමයි මේ මාකින් ස්කීම් එක මම මේ ඔයාලට දැම්මේ එතකොට ඔයාලට ලේසි මේව බලාගෙන මේක බලාගෙන මේ ටාගට් එක අනුව ලියන්න right okay so the first thing is the institute මේක කොහෙන්ද ලියලා තියෙන්නේ ආයතනය මේක අදාළ ආයතනය මොකද්ද කියලා ලියන්න ඕන දැන් ඔයාලට එනවා නම් ඔයාලගේ මරණාධාර සමිතියේ හිඟ මුදල් කියලා අපේ ගෙදර නම් අපේ අම්මිට ටීචර්ගේ අම්මිට එනවා ඔන්න හිඟ මුදල් කියලා මරණාධාර සමිතියේ මාස 3කටද කොහොද සැරයක් නෑ මාසෙන් මාසෙට තියෙනවා ඒ කියන මාසෙට ගෙවන්න ඕනේ ගාණ කීයද කියලා මාස 3ක් විතර එකතුනාව තමයි ගෙවන්නේ ඉතින් ගාණ කීයද කියලා දාලා ඔම පොඩි එකක් එනවා එතකොට උඩින් ගහලා තියෙනවා මේ දැන්වීමයි කියලා ගහන්න කලින් මරණාධාර මොකක් හරි කොරදෙනියාව මරණාධාර සමිතිය කියලා ඔම දාලා තිනවා එතකොට so that is the institute මොකෙන්ද මේක නිකුත් කරන්නේ කියලා තියෙනවා so the next thing is the date මේක ලිව්වේ කවදද කියලා අනිවාර්යෙන්ම දිනය දාන්න ඕන මේක පුතේ මේ දිනය කියන එක මෙන්න මෙතෙන්ටත් දෙන්න පුළුවන් don't worry about that the place right date you can come here also but very good it is really good if you put it first before you start writing the notice if you can mention the date before everything else මෙන්න හොඳයි හරිද okay so the next one meeting of the science society මොකද්ද තියෙන ඉවෙන්ට් එක මොකද්ද මේ අවස්ථාව කියලා ලියලා තියෙනවා හරිද ඔන්න ඊළඟ එක the office bearers of the science society request to attend a meeting with the principal ඔන්න ඔෆිස් බයරස් ලට එන්න කියලා තියෙනවා ප්‍රින්සිපල් එක මීටින් එකකට කියලා තියෙනවා කාටද එන්න කියලා තියෙන්නේ ඇයි එන්න කියලා තියෙන්නේ කියලා මෙන්න මෙතන මොකද්ද වෙන්න ඕනේ කියලා මෙන්න මෙතන තියෙනවා why මේ මීටි මේක ලිව්වේ ඇයි කියන එක මෙන්න මෙතනින් request to attend a meeting කියන කැලේ ඔයාලට පේනවා පැහැදිලිද එතකොට මොකද්ද මෙතන මොන මොනවද කියලා තියෙන්නේ කවුද කාටද ලියලා තියෙන්නේ to whom to office bearers ලට තමයි ලියලා තියෙන්නේ මොකටද to attend the meeting request to attend the meeting ඒකට තමයි ඇයි මේක ලියලා තියෙන්නේ කියලා to request to attend to a meeting ඒක තමයි end one ඊට පස්සේ ඔන්න important day දාලා තියෙනවා when කවදද හරිද ඊට පස්සේ where කොහෙදද මේවනේ අපි ඉස්සෙල්ලාම බලන්නේ කවදද කොහෙදද හරිද තව දීලා තියෙනවා මේ කවුද නම් මතක් වෙන්නේ නැහනේ චමිත් නෑ නම් මතක් වෙන්නේ නැහැ ඔය කවුද මේවා කරන්නේ ආ චරිත් ආ චමිත් තමයි ආ චමිත් අපි මොන ඉතින් බලාගමු පස්සේ ඉස්කෝලේ ආපුවාම ඈ හරි චමිත් නෙමෙයි චරිත් චරිත් ආ හරි චරිත් ඉස්කෝලේ ආපුවාම මොන බලාගමු දැන් එපා හරි අපි ඊට පස්සේ ඔන්න දීලා තියෙනවා මෙතන තව එකක් වෙන් එකට අදාළව තව එකක් මෙතන තියෙනවා පුතේ මේ නයි ගිහින් වගේ මේ ඉරියඳින්නේ මේ මවුස් එකෙන් ඇඳෙන නිසා 230 කීයටද තියෙන්නේ කියලා දාන්න ඕන නේද ඔන්න ඊළඟට දීලා තියෙනවා what is the purpose මේක ඇයි ඕගනයිස් කරලා තියෙන්නේ the agenda is to talk මේ chalk කියලා තියෙන්නේ talk to chalk out the details අනේ sorry chalk out තමයි මෙතන එන්න ඕන පුතේ agenda is to chalk out the details
of the science exhibition has been organized next month. වැදගත් points කතා කරන්න තමයි මෙතෙන්ට end කියලා තියෙන්නේ කියලා තියෙනවා. Next month මොනවද organize කරලා තියෙන්නේ? Science society එකේ exhibition එක, science exhibition එක. So who has written ඔන්න ඔය විස්තර ටික අවශ්‍යම විස්තර ටික කෙටියෙන් දැම්මා ඔන්න ලියලා තියෙනවා. Secretary science society කියලා අත්සන් කරලා තමත් ලියලා තියෙනවා. තේරුණාද මොනවද ඕනේ වැදගත්ම කාරණා ටික කියලා තේරුණාද මට කියන්න බලන්න වැදගත්ම කාරණා ටික තේරුණාද කියලා චමිදු කියන්න බලන්න පැහැදිලි වුණාද කියලා ඔයාලට නෝටිස් එකක එන්න ඕනේ වැදගත්ම කාරණා ටික කො චමිදු फोन ने कुतिया ला पैट्टा कर किया था। मैं डीजिंग ना। हाँ, आधे किया ने बाला ने मुकाद देवेंद्र ने किया ला। तेरु ना आधे नेता हाय पहेदरी कराने होने दे। सामिदो। दीने दिए ना। आय पहली करोन आते दिन मेतन लियपु दिन मेतन තියෙන දිනේ කවදද තියෙන්නේ කියලා තමයි ඔය තියෙන්නේ පැහැදිලිද හරි ඔන්න දැන් තේරුණාලු එහෙනම් අපි යමු ඊළඟ කොටසට රයිට් අපි ඊළඟ කොටසට යනවද නැත්තම් ඔව් අපි ඊළඟ කොටසට යමු මම මෙතන ටිකක් කියලා පැහැදිලි කරලා දෙන්න විනාඩි 7ක් තියෙනවා 7කින් කට් වෙයි when writing a notice you can use below phrases or words invite කියන්නේ ආරාධනා කරනවා request කියන්නේ ඉල්ලීමක් කරනවා organized කියන්නේ මොකද organized කියන්නේ සංවිධානය කරා to attend the කියන්නේ සහභාගී වෙන්න will be held කියන්නේ පවත්වන දිනේ very good පැවැත්වෙනවා kindly invite කරුණාවෙන් ආරාධනා කරනවා has been organized අරකම තමා පුතේ ටිකක් තේරුම් එහෙමෙහෙ වෙලා වෙනස් වෙලා තියෙනවා හරි අපි ඊළඟ කොටසට ආයි මේ ලින්ක් එකෙන්ම join වෙන්න ඔයාලා